හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් කොහොමද ඔයාලට අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ වෙනද වගේම වචන 20ක් සහ වාක්‍ය 20ක් ඔයාලගේ එදිනදා ජීවිතේ ලයිෆ් එකට කතා කරන්න අවශ්‍යම කරන මේ වීඩියෝ සීරීස් එකත් එක්ක මුලින් ඉඳන් එකතු වෙච්ච කෙනෙක් නම් දන්නවා කොහොමද අපි මේ වීඩියෝ සීරීස් එක කරගෙන යන්නේ කියලා. ඔයාලට අවශ්‍ය වචන මම පැහැදිලි කිරීමක් කරනවා. ඔයාලගේ ජීවිතයට සමීපම විදියට මේක එක්තරා පන්තියක් විදියට කරන වැඩසටහනක් නෙමෙයි. ඔයාලත් එක්ක එදිනදා ජීවිතේදී වෙන්නේ කොහොමද කියලා මම මේ වචන 20 ප්‍රායෝගිකව සාකච්ඡා කිරීම තමයි වෙන්නේ. තව පොඩි ඉල්ලීමක් කරන්න කැමතියි. අද පොඩ්ඩක් සවුන්ඩ්ස් අවුල් වෙන්න පුළුවන්. ආවට ශබ්ද ඇහෙන්න පුළුවන්. මම රෙකෝඩින් කරන්නේ සුපුරුදු රෙකෝඩින් රූම් එකේ නෙමෙයි. අද පොඩ්ඩක් එළියට ආවා. එලිමානේ තමයි රෙකෝඩින් කරන්නේ. ඒ නිසා මේ ශබ්ද ගැන එච්චර සැලකිල්ලක් දක්වන්න එපා. වීඩියෝ එක ගැන අවධානය යොමු කරන්න වෙනදා වගේම. එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න කියන ඉල්ලීම කරනවා මම. අපි එහෙනම් බලමු අද වචන 20 සහ වාක්‍ය 20 මොකක්ද කියලා. පළවෙනි වචන තමයි ෆුට් කියන එක. මොකද්ද මේ ෆුට් කියන්නේ? පාදවලට නැත්නම් අඩිය කකුල් ඒවට තමයි අපි ෆුට් කියලා කියන්නේ. Her foot got caught in one of the robes. මොකක්ද මේ කතාවෙන් කියන්නේ? හිතන්න පාරක ලණු ටිකක් ඇදලා තියෙනවා. කඹ ටිකක් ඇදලා තියෙනවා. ගිහිල්ලා කෙනෙක් එකේ පැටලිලා වැටෙනවා. නැත්නම් ඒකට අහු වෙනවා. ඒ කතාව තමයි මේක කියන්නේ. Her foot got caught. ඒකට අහු වෙනවා. In one of the robes. එක ලණුවකට ලණු ගොඩකින් එක ලණුවකට ඇගේ කකුල් දෙක අහු වෙනවා කියන එක තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. දෙවෙනි වචෙන් තමයි second කියන එක. second කියන එකේ තේරුමත් දෙක නැත්තම් දෙවෙනි ස්ථානය දෙවෙනි ලෙවල් එකට වැටෙනවා. ඒ වගේ තමයි second කියලා තේරුම අපිට ගන්න පුළුවන්. This is the second time she got late this month. This is the second time. මේක තමයි දෙවෙනි පාර. She got late. ඇය පරක්කු වෙච්ච මේ මාසෙට. ඔයා වැඩි පරක්කු වෙච්ච නැති කෙනෙක් නම් මේ වගේ වාක්‍යයක් ඔයාලට සම්බන්ධයි. මේක තමයි මම පරක්කු වෙච්ච දෙවෙනි පාර කියලා මේක හරවලා කියන්න බෑ. This is the second time I got late this month කියලා ඔයාලට හරවලා ඕන නම් එහෙම කියන්නත් පුළුවන්. හරි. boy. boy කියන්නේ පිරිමි ළමයාට නැත්තම් අපි ගේ භාෂාව කියනවා නම් කොල්ලට තමයි boy කියලා කියන්නේ. There is a boy in her class. There is a boy in the class. දැන් මෙතන කතන්දරයක් වෙනවා මෙන්න මෙහෙම. දැන් හිතන්න කොල්ලෙක් ඉන්නවා පන්තියේ ගෑල් ළමයෙක්ගේ කොණ්ඩෙන් දිගටම අදිනවා. දැන් ඉන්නේ ඒක ඉංග්‍රීසියෙන් වලින් කියන්න තමයි මෙන්න මේක පාවිච්චි කරන්නේ. There is a boy in her class. කොල්ලෙක් හිටියා. නැත්තම් කොල්ලෙක් ඉන්නවා ඇයගේ පන්තියේ who keeps pulling her hair. දිගින් දිගටම එයාගේ කොණ්ඩෙන් අදිනවා. Who keeps pulling her hair. Who කියලා කියන්නේ අන්නර කොල්ලටම තමයි මෙතන මේ වාක්‍ය දෙක සම්බන්ධ කරලා තියෙන්නේ. හරි. අපි බලමු maybe කියන එක. maybe කියන්නේ මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. මේ විදිහට විය හැකි වගේ තේරුමක් තමයි maybe කියලා කියන්නේ. අපි දන්නේ නැහැ හැබැයි අපි හිතනවා අපේක්ෂා කරනවා. Maybe we can have ice cream for dessert. මොකද dessert එකක් කියලා කියන්නේ? කෑම කෑවට පස්සේ ඔයාලට ice cream හම්බෙනවා, වටලප්පන් හම්බෙනවා, ෆුඩින් හම්බෙනවා. ඒවා තමයි dessert එකක් කියලා කියන්නේ. අතුරු පස. Maybe we can have. සමහරට අපිට හම්බෙන්න පුළුවන් නැත්නම් අපිට ලැබෙන්න පුළුවන් ice cream එකක් breakfast එක නැත්නම් මේ dessert එක විදිහට ලැබෙන්න පුළුවන්. toward කියන්නේ දෙසට ඉදිරියට තමයි ඒ පැත්තට toward කියන්නේ. He took a step toward her. ඔහු ඇය දෙසට පියවරක් ගත්තා. හිතන්න ගෑල් ළමයෙක් ළඟට ගිහලා කාට හරි කතා කරන්න ඕනේ. හැබැයි ලැජ්ජයි. ඉතින් ඒ වුණාට මෙයා කොහොම හරි ගිහලා කතා කළා. ඒක තමයි මේ he took. එයා ගත්ත පියවරක් step toward her. ඇය දෙසට පියවරක් ගත්තා කියලා කියන්න පුළුවන්. able කියන්නේ හැකියාව ලැබෙනවා. එයාට අවස්ථාව හම්බෙනවා. අවකාශය ලැබෙනවා. Will you able to send me your report today? දැන් ඔයාගේ බොස් ඔයාගෙන් මෙහෙම අහන්න පුළුවන්. ඔයාට පුළුවන්ද? ඔයාට පුළුවන් වෙයිද මගේ report එක වන්න? මම අර හදන්න දුන්න report එක. Will you be able to send me your report today? ඔයාට පුළුවන්ද මම අර හදන්න දුන්න report එක මට එවන්න අද දවස ඇතුළත? age කියන්නේ මොකද්ද? age කියන්නේ වයස නැත්තම් කාලය කියලා ගන්න පුළුවන්. What is the average marrying age these days? මේ ප්‍රශ්නෙට උත්තරේ පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඔයාලගේ අයිඩියා එක මොකක්ද මේ දවස්වල තියෙන මධ්‍යම වයස? ඒ කියන්නේ අපි average marrying age එකක් කියලා කියන්නේ වැඩි කරන්න සුදුසුයි කියලා තියෙන ආසන්න වයස. අපි කියමු 25 30 වෙන්න පුළුවන්, 30 35 අතර වෙන්න පුළුවන්. ඕගොල්ලෝ හිතන age එක පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. What is the average marrying age these days? මේ දවස්වල මැරි කරන්න සුදුසුයි කියලා අපි සම්මත කරගත්ත වයස මොකක්ද?
of කියන්නේ මෙතෙන්දී අපි පාවිච්චි කරන එක තැනක ඉඳන් තව තැනකට යනවා කියන්න. The cat ran off with the dog. බල්ලා පස්සේ පූසා දිව්වා. The cat ran off with the dog. නැත්නම් බල්ලත් එක්ක පූසා දිව්වා කියලා මේකෙදි ගන්න පුළුවන්. පොලිසි මොකක්ද පොලිසි කියලා කියන්නේ මේ දවස්වල කොවිඩ් එක සම්බන්ධයෙන් පොලිසිස් තියෙනවා ඔයගොල්ලෝ දන්නවා මොකක්ද ප්‍රතිපත්ති තියෙනවා අපි කරන්න ඕන දෙයක් සම්බන්ධයෙන් කවුරු හරි ආයතනයක් විසින් හරි අපි විසින් හරි පනව ගන්න දේවල් සමූහයකට තමයි අපි පොලිසි එකක් කියලා කියන්නේ බලන්න ඒකට තියෙන එක්සැම්පල් එක they have a generous return policy මොකක්ද මේ generous return policy එකක් කියලා කියන්නේ generous කියලා කියන්නේ කාරුණිකයි ත්‍යාගශීලී කියන එක return කියලා කියන්නේ ආපසු බාර දෙනවා කියන එක they have ownට තියෙනවා generous return policy එකක් හිතනවා කඩේකට ගිහිල්ලා බඩුවක් අරගෙන ඒක මාරු කරගන්න බොහොම ලේසියෙන් පුළුවන්. ඊටාම කාරුණික මාරු කරලා දෙනවා නම් ඔයාලට කියන්න පුළුවන් they have a generous return policy කියලා. everything මොකක්ද මේ everything කියන්නේ හැම දෙයක්ම ඔක්කොම everything කියලා තමයි අපි කියන්නේ. everything is on sale මේ දවස්වල මේක ගැලපෙනවා. ලෝකේ තියෙන ඕනම දෙයක් දැන් sale වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මිලදී ගන්න තියෙනවා. වෙළඳ පොලේ තියෙනවා. මිලට ගන්න තියෙනවා. everything is on sale. love ඔගොල්ලෝ වැඩියම ආපු වචනයක් වෙන්නත් පුළුවන් love ආදරයට තමයි සෙනෙහසට love කියලා කියන්නේ. I love what you are wearing. ඔයා ඇඳගෙන ඉන්න එකට මම ගොඩක් කැමතියි. I love what you are wearing. මෙතන love පාවිච්චි කරන්නේ ගොඩාක් කැමතියි කියන්න. process මොකද්ද process එකක් කියන්නේ process එකක් කියලා කියන්නේ ක්‍රියාවලියක් මොකක් හරි දෙයක් සිද්ධ වෙන විදිහක් තියෙනවා ඒක තමයි process එකක් කියලා කියන්නේ හිතන්න මේ YouTube එකට වීඩියෝ එක දාන එකෙත් process එකක් තියෙනවා වීඩියෝ එක රෙකෝඩ් කරනවා ඊට පස්සේ edit කරනවා ඊට පස්සේ upload කරනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙනවා ඒක තමයි process එක බලමු අපි මෙතෙන්දී මොකද්ද process එක විදිහට පාවිච්චි කරන්න කියලා wait ඔහොම ඉන්න give me a time to process everything you are telling me ඔහොම පොඩ්ඩක් ඉන්න මට කාලය දෙන්න give me time to process මට කාලය දෙන්නේ ක්‍රියාවලිය සකස් කරන්න everything you are telling me ඔයා කියපු හැම දෙයක්ම මට මේ process එකක් විදිහට කරන්න කාලය දෙන්න කියලා තමයි මට කියන්න තියෙන මං ඉල්ලීමක් කරනවා එහෙම හිතන්න බොස් කෙනෙක් ඔයාලට කිව්වා මේක මේ විදිහට කරන්න මෙන්න මේ විදිහට report එක හදලා දෙන්න කියලා එයා කාලෙලා wait පොඩ්ඩක් ඉන්න මට process කරන්න කාලය දෙන්න ඔයා කියපු විදිහටම music මොකද්ද music කියන්නේ සංගීතයට ඔයගොල්ලන්ට ඒක පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ ඔයගොල්ලෝ දන්නවා මොකද්ද music කියන්නේ කියලා I love music මම ගොඩාක් කැමති සංගීත I love music. ඔයාලට මේ වගේ වචන උගන්වන්නේ ඔයාලගේ එදිනෙදා ලයිෆ් එකට මේ වාක්‍ය සමහරට ඔයා කියන්නේ නැතුව ඇති. I love music මම ගොඩාක් කැමති සංගීත. එතකොට මේ I love කියලා දාලා music කෙනට ඔයාලා ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන් කැමති දෙයකට. ඊට පස්සේ බලන්න including ඇතුළත් කිරීමට තමයි including කියලා කියන්නේ. මොකක් හරි දෙයකට තව දෙයක් ඇතුළත් කරනවා. බලන්න example එක around 20 people attended including Bob and Beth 20 people attended හරිද 20ක් විතර මිනිස්සු සහභාගී වුණා ඒකට ඇතුළත් වුණා Bob සහ Beth කියන දෙන්නත් ඒ දෙන්නත් ඇතුළුව මිනිස්සු 20ක් විතර මේකට සහභාගී වෙලා තිබ්බ දැන් ඔයාලට ඒක තේරෙනවා ඇති අපි කොහොමද including කියන එක පාවිච්චි කරන්නේ කියලා consider මොකද්ද consider කරනවා කියලා කියන්නේ සලකා බලනවට තමයි consider කියලා කියන්නේ I hope you consider my project proposal මොකද්ද මේ project proposal එකක් කියලා කියන්නේ project එකක් කරන්න කලින් ව්‍යාපෘතියක් කරන්න කලින් ඒක ගැන සඳහන් කරලා පොඩි විස්තරයක් මුලින් දෙන්න ඕනේ යෝජනාවක් දෙන්න ඕනේ ඒක තමයි project proposal එකක් කියලා කියන්නේ I hope you මම හිතනවා ඔයා මගේ project proposal එක සලකා බලයි කියලා තේරුණානේ appear කියන්නේ මොකද්ද පෙන්නුම් කරනවා පෙනෙනවා ඒකට තමයි අපි appear කියලා කියන්නේ how did that appear out nowhere ඒක හිතා ගන්නවත් බැරි තැනකට කොහොමද ගියේ කොහොමද වාට ඒක තේරුම් කරන්නේ මම දැන් මෙහෙම හිතන්නකෝ දැන් ඔයා මොකක් හරි දෙයක් තියනවා කොහෙන් හරි ඊට පස්සේ කවුරු හරි යාළුවෙක් කියලා කොහෙද ඔයා ඒක තිබ්බේ ඊට පස්සේ ඔයා කියනවා මට හිතා ගන්න බෑ ඒක මං කොහෙ තිබ්බද කියලා ඒක තමයි how did that appear out nowhere ඒක කොහෙවත් පේන්න නැත්තේයි අන්න ඒ වාක්‍ය තමයි මෙහෙම අහන්නේ how did that කොහොමද ඒක නැති උනේ appear out හරිද ඒක පේන්න නැත්තේ nowhere කියලා කියන්නේ කොහෙවත් ඒක පේන්න නැහැ කියන එක අපිට මේ වාක්‍ය නෙගටිව් වෙනවා මේ nowhere කියන එකෙන් nothing nowhere වගේ දැම්මට පස්සේ ඒක මේ බාණ්ඩේ නැත්නම් මේක කොහෙවත් පේන්නේ නැත්තේ ඇයි කියලා අහන්නේ actually මොකද්ද actually කියලා කියන්නේ actually කියන්නේ
ඇත්ත වශයෙන්ම කියන එක. I'm actually just healing out. healing out කියන්නේ ඔයාට තුවාලයක් හැදෙනවා නැත්නම් මොකක් හරි mental අසනීපයක් හරි මොකක් හරි වේදනාවක් ගෙන දෙන දෙයක් හැදෙනවා. ඒක කෙමෙන් කෙමෙන් සුවපත් වෙනවා නම් තමයි healing out කියලා කියන්නේ. I'm actually just healing out. ඇත්තටම මට දැන් ටිකෙන් ටික හොඳ වෙමින් තමයි තියෙන්නේ. බයි මොකක්ද බයි කියන්නේ මිලදී ගන්නවට තමයි බයි කියන්නේ බලන්න මිලදී ගන්නවා කියන එක කොහොමද අපි වාක්‍යයකට දාන්නේ කියලා I'm going to buy these shoes සපත්තු දෙකක් තියෙනවා ඒක ඔයා පෙන්න ඔන්ලයින් හරි නැත්නම් කඩේක හරි පෙන්නන්න පුළුවන් මම මේ සපත්තු දෙක දැන් ගන්න තමයි I'm going to buy these shoes probably කියන්නේ පෙනෙන හැටියට අපිට පේන විදිහට කියන එක තමයි probably කියන්නේ he is probably still asleep හිතන්න කවුරු හරි ටිකක් මැරිලා වගේ නිදාගෙන ඉන්නවා දැන් අපිට කියන්න පුළුවන් පේන හිටියට නම් මේක නිදියගෙන ඉන්නේ he is probably still sleep තාමත් ඔහු නිදාගෙන තමයි ඉන්නේ පේන හැටියට අවසාන වචනය අද දවසේ වීඩියෝ එකේ මම කතා කරන human කියන්නේ කාටද මේ කතා කරන මටත් අහගෙන ඉන්න ඔයාලත් humansලා give him a break he is only human මම මේ thumbnail එකට දාලා තියෙන මේ වාක්‍යයම තමයි අවසාන එක එකතු වුණා නම් ඔයාලට මේ වාක්‍යයේ තේරුම දැන් දැනගන්න පුළුවන් හිතන්න දැන් කවුරු හරි ගොඩක් වැඩ කරනවා මුළු දවසම ඊට පස්සේ දැන් ඔයාට කියන්න පුළුවන් වගේ බොස්ට එයාට පොඩි බ්‍රේක් එකක් දෙන්න එයාත් මිනිස්සෙක් give him a break එයාට පොඩි විවේකයක් දෙන්න he is only human එයා මිනිස්සෙක් නැත්තම් කම්පියුටර් එකක් නෙමෙයි එයා මිනිස්සෙක්ම පමණයි ඒකින්ද එයාට පොඩි විවේකයක් දෙන්න කියලා කියන්න පුළුවන් දැන් ඔයාට වාක්‍ය විස්ස සහ වචන විස්ස මං හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා පැහැදිලි වෙච්ච නැති තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න මම කමෙන්ට් එකේ පැහැදිලි කරන්නම් මොකක්ද ඇත්තටම සිද්ධ වුනේ නැත්නම් ඔයාට පැහැදිලි වෙච්ච නැති තැන මම ඉතින්දි පැහැදිලි කරන්නම් හරි එහෙනම් මේ වචන විස්සත් එක්ක එකතු වුණා නම් ගොඩාක් ස්තුතියි channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න share කරන්න like කරන්න ඔයගොල්ලෝ දන්නවා මේ කතන්දරේ එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්කත් මේ වගේම එකතු වෙන්න channel එකත් එක්ක දිගටම සම්බන්ධ වෙන හැමෝටම good luck හැමෝටම goodbye